මොකෝ බං අතේ දාගෙන? ඒ මට ලොකු හදිසියක් බං. උදව්වක් කරපන්. අඩෝ මොකද්ද බං ඒ පාර? පෙට්‍රෝලත් ඉවරද බයික් එකේ? නෑ බං, මේ හෙට දෙනකම් මට 500ක් දියන්කෝ. ණයක් ගෙවන්න තියෙනවා බං. ඒකයි. අඩෝ 500ක් නේ. මං ගාව තිබ්බෙම එච්චරයිද මොකද බං? උඹ ෂුවර් එකටම දෙනවනේ නේ? හෙට දීපන් ඈ. ආ. අම්මපා හොඳේ හෙට උදේ 10 වෙනකොට දෙනවා. මං උඹට බොරු කරන්නේ නෑ නේ, දන්නවනේ ඉතින්. එහෙනම් මචං ෂුවර් නේ හෙට? ආ දන්නවනේ ඉතින්. එහෙනම් මං කියනවා හොඳේ. ආ ආ. අඩෝ ඒ පාර මොකද? අඩෝ මචං තව පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒ පාර මොකද බං? උඹට ප්‍රශ්න විතරයි. නෑ බං මට දැන් නේ මතක් වුණේ. දැන් හෙට මට මේ 500 උඹට දෙන්න එපා. කවුද දන්නේ හෙට මගේ අතේ සල්ලි තියෙයිද කියලා. ඒ නිසා මට තව 500ක් දියන්කෝ. තව 500? ඒ මොකටද බං? එතකොට දැන් උඹට හෙට දෙන්න ඕනේ 500 මගාව තියෙනවනේ. ඒක හින්දා උඹට බය වෙන්න දෙයක් නෑ. 500යි. අප්පොච්චි කියන්නේ. අප්පොච්චිට කිරි අප්පොච්චි දුන්නා නම් කිරි අප්පොච්චිට මුදලිය අංගපුර මදුවේ මුත්ත දුන්නා නම්.